ඉතින් මේ AI video එක හදාගන්න ඔයා මුලින්ම ඔයාගේ YouTube app එකට ගිහිල්ලා අර ධන ලකුණක් වගේ තියෙන ඔය පහළ ඔය මං ඊතලයකින් පෙන්නලා තියෙන්නේ. අන්න එතෙන්ට යන්න. ඒ ධන ලකුණට ගියාම උඩට ගියාම ඒ කියන්නේ අපි යන්නේ ෂෝට් වීඩියෝ අන්න ඒ වගේ දාන තැන් වලට. ඉතින් ඔයා දැන් එතෙන්ට යන්න. ඊට පස්සේ දැන් මෙතන ෂෝට් කියන තැනට යන්න. ගිහිල්ලා ඔයාට බලා ගන්න පුළුවන් උඩ නිකන් තරුවක් වගේ තියෙන අන්න ඒ තරු උඩ ඔයා එකපාරක් ඔබන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට ටිකක් ලෝඩ් වෙයි. ඉතින් මම උඩ තියෙන ක්‍රියේට් වීඩියෝ කියන එකට යනවා. ඊට පස්සේ ඔයාගේ AI video එක ඔයාට කොහොමද ඕනි කියලා අහනවා. ඉතින් මම මෙතන දාන්නේ snake and tiger fight එකක් කියලා. ඊට පස්සේ මං පල්ලෙහායින් තියෙන මෙන්න මේ ක්‍රියේට් කියන බටන් එක දෙනවා. ඊට පස්සේ මේ AI video එක අපිට හදලා දෙනවා මේගොල්ලෝ. ඉතින් මේක සම්පූර්ණයෙන්ම නොමිලේ. මේක ඉතින් ඔයාට YouTube එකේදීම හදලා YouTube එකටම අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදියට ඉතින් ටිකක් ප්‍රොසෙසින් වෙයි. ඊට පස්සේ අපි බලමු මොකද කරන්න කියලා. ඊට පස්සේ මෙතනින් ඔයා next දෙන්න. ඊට පස්සේ මේ විදිහට ඉතින් ටිකක් ලෝඩ් වෙයි. ඊට පස්සේ අපි බලමු මොකද කරන්න කියලා. ඊට පස්සේ මේක ආයි ප්‍රොසෙසින් වෙයි. ඊට පස්සේ ඔයා පහළ තියෙන next කියන බටන් එක දෙන්න. ඊට පස්සේ මෙතනිනුත් ඔයා next කියන බටන් එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට ඉතින් ටිකක් ලෝඩ් වෙයි. අපි බලමු ඊට පස්සේ මොකද කරන්න කියලා. මෙතන ඔයාට පේනවා පැන්සල් අයිකන් එකක් උඩ තියෙනවා. අන්න ඒ පැන්සල් අයිකන් එක උඩ එකපාරක් ඔබලා ඔයාට පේනවා නිකන් පහළ වීඩියෝ තිරයක් වගේ තියෙනවා. අන්න එතනින් ඔයා කැමති තැන ඔබලා උඩ තියෙනවා හරිය දෙන්න ඕනේ. එතකොට නිකන් තම්නේල් එකක් වගේ එනවා අපේ නිකන් ෂෝට් වීඩියෝ එකේ. හරි, ඊට පස්සේ අපි බලමු මොකද කරන්න කියලා. ඊට පස්සේ ඔයාට මෙතන නිකන් ඔයාගේ ඩිස්ක්‍රිප්ෂන් එක වගේ නිකන් ටයිප් කරන්න ඒවා. ඔයා ඉතින් මෙතන ටයිප් කරගන්න ඔයාගේ වීඩියෝ එකට අදාළ ඩිස්ක්‍රිප්ෂන් එක වගේ එක. ඉතින් මම දැන් මට අදාළ එක මං ටයිප් කරගන්නවා මේ වීඩියෝ එකට අදාළ. ඊළඟට ඔයාට පේනවා පල්ලෙහා ප්‍රයිවට් කියන එක උඩ ඔයා එකපාරක් ඔබලා මේක පබ්ලික් දාගන්න. ඒ කියන්නේ ඔයාට මේ වීඩියෝ එක හැමෝටම බලන්න. ඊට පස්සේ select audience කියන එක ඔබලා මෙතනින් නෝ දෙන්න. හරි, ඊට පස්සේ ඔයා මේ වීඩියෝ එක හැදුණා ඔතන අප්ලෝඩ් ෂෝට් කියන එක දෙන්න. ඉතින් ඔන්න ඕක තමයි මම අද වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් ඔයාට අද වීඩියෝ එක වැදගත් වුණා නම් ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් එහෙම වීඩියෝ එක ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. තවත් අලුත් දවසක ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක.